කලෙක්ෂන් එකේ තියෙන Hair X Advanced Care Ultimate Repair Nourishing Hair Mask එක ගැන. මේකේ මෙන්න මේ phytonutrients අන්තර්ගත වෙනවා. ඒ වගේම keratin අන්තර්ගත වෙනවා. අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් දුර්වල වෙච්ච හිස කෙස්, ඒ වගේ රසායනික ද්‍රව්‍ය නිසා විනාශ වෙච්ච හිස කෙස් වලට පාවිච්චි කරන්න පුළුවන් විශේෂ සත්කාරයක් තමයි මෙන්න මේ hair mask එක කියලා කියන්නේ. ඒ වගේම හානියටපත් අධික ලෙස සක්සන් ලද හිස කෙස් පුනර්ජීවනය කරලා නිරෝගී කරනවා. න්යුට්‍රියන්ට්ස් සංකීර්ණය මගින් හිස කෙස් ඇතුළාන්තයේ සිට ශක්තිමත් කරනවා. වයස අවුරුදු 20ට වැඩි ගැහැණු පිරිමි දෙපාර්ශ්වයෙන් පාවිච්චි කරන්න පුළුවන්. හිස කෙස් මුල සිට අග දක්වාම ආලේප කරන්න ඕනේ. හිස කබලේ ආලේප කරන්න හොඳ නැහැ. මුල සිට අග දක්වාම හිස කෙස් වල ආලේප කළා උණුසුම් තුවායකින් හිස කෙස් ආවරණය කරලා මිනිත්තු 5ක් විතර තියලා මද උණුසුම් ජලයෙන් හොදලා අරින්න ඕනේ. සතියකට දවසක් තමයි අපි පාවිච්චි කරන්නේ. මේක පාවිච්චි කරන දවසට අපි කන්ඩිෂනර් පාවිච්චි කරන්න ඕනේ නෑ. ෂැම්පු කරගත් හිස කෙස් මත ෂැම්පු කරලා හොදලා දාන්න ඕනේ හිස කෙස්. ඊට පස්සේ මෙන්න මේ hair mask එක පාවිච්චි කරන්න පුළුවන්.